ළමයි අපි දැන් අද ස්කින් එක ගැන බලමු අපේ. එතකොට අපිට තියෙනවා ස්කින් වර්ග හතරක් විතර. හතරක් නෙමෙයි පහක් විතර තියෙනවා. අපි ඒකෙන් මූලික වශයෙන් අපි ගන්නෙ කියන්න බලන්න මොනවද තියෙන්නේ කියලා. Dry skin, oily skin, normal skin and mixed, මිශ්‍ර සහිත සම. හරිද? එතකොට අපිට තව තියෙනවා අපිට පුළුවන් මොනවද මං කිව්වේ ඔයගොල්ලන්ට ඇලර්ජි එහෙම හැම වෙලේම වෙනවා නම් මොනවද? සෙන්සිටිව් ස්කින්. කියන්නේ අති සංවේදී. ඒ කියන්නේ සංවේදී කියන්නේ මොනවා හරි අපිට අල්ලන්න බෑ, සමහරට තැල්මක් වගේ අල්ලුවොත් තැල් ඉදිමෙනවා නේද? කෙස් අපිට හිතන්නකෝ අපි ත්‍රෙඩින් එකක් කරොත් එහෙම සමහර අයට ත්‍රෙඩින් කරන්න බැහැ, ඉදිමෙනවා, පැල්ලම් එනවා. එතකොට පොඩ්ඩ නැත්තම් ඉක්මනට මේ වෙනස් වෙන හමකට තමයි අපි කියන්නේ සංවේදී සමක්. හරිද? එතකොට අපි ඩ්‍රයි ස්කින් එකක් ගැන කතා කරොත් එහෙම ඩ්‍රයි ස්කින් එක කිසිම ඒ කියන්නේ ලස්සනක් නෑ. ඒ කියන්නේ තෙත ගතියක් නැති, ඉක්මනින් රැලි වැටෙන ස්වභාවයක් තිබෙන, එහෙම නැත්නම් අපි හිතමුකෝ වැඩි සීතලකට එහෙම පැලෙනවා වගේ. එතකොට පොතු පොතු නේද? කුඩු හැලෙනවා වගේ අපි කියන්නේ නිකන් හරි ගොඩාක් පියලි. ඉතින් එතකොට සාමාන්‍යයෙන් ඉක්මනින් රැලි වැටෙන. ඒ කියන්නේ ටිකක් ඉතා ඉක්මනින් වගේ ටිකක් වයසට යන්න බලන ස්කින් එකක් තමයි අපේ කියන්නේ අපි ඩ්‍රයි ස්කින් එක. එතකොට ඊළඟට අපි ගත්තාම ඔයිලි ස්කින් එක. ඔයිලි ස්කින් එකේ සාමාන්‍යයෙන් ඔයිලි ස්කින් එක හොඳයි. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලත් කියලා දුන්නා. තෙත ගතිය වැඩි හරියක් තියෙනවා ඔයිලි ස්කින් එකේ. හැබැයි අපි හිතමුකෝ කුණු දූවිලි ඉතා ඉක්මනින් කොහේ හරි අපි එළියට ගියාම ටක් ගාලා අපේ මූණට ඇදිලා ගන්න පුළුවන් එකක් තමයි ඉතින් ඔයිලි ස්කින් එක. දැන් සාමාන්‍ය අපි ටිෂු එකක් දාලා පිහ දාලා කොහේ හරි ගිහින් ආවම ඒකේ ඔක්කොම දූවිලි කොහොමද දූවිලි බැඳෙනවා. නමුත් මං හිතන්නේ අනිත් හමවල් වලට වඩා ස්කින් වලට වඩා ඔයිලි ස්කින් එක එහෙම වෙනවා. එතකොට ඔයිලි ස්කින් එකට සාමාන්‍යයෙන් හැම ස්කින් එකටම, ඒ කියන්නේ අපි හිතමුකෝ ඩ්‍රයි එක, ඔයිල් එක, නෝමල් ඇන්ඩ් මික්ස් එක ඕන එකකට බ්ලැක් හෙඩ්ස් ඇන්ඩ් වයිට් හෙඩ්ස් තියෙනවා. එතකොට ඔයිල් ස්කින් එකට අනිත් ඒවාට වඩා ටිකක් වැඩිපුර පේනවා. හරිද? හැබැයි ඔයිල් ස්කින් එක ඉක්මනින් රැලි වැටෙන්නේ නැහැ. නමුත් ඉතා ඉක්මනින් අර කුණු තෙල් දූවිලි බැඳෙන සුළුයි. හරිද? ඊට පස්සේ අපි නෝමල් ස්කින් එක ගන්න. නෝමල් ස්කින් එක කියන්නේ සාමාන්‍ය සම. සාමාන්‍ය සම ඇත්තටම හොඳයි. ඒකේ කිසි දෙයක් නෑ. හැබැයි මේ හැම ස්කින් එකටම අපි බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් එනවා කියලා කිව්වා. එතකොට සාමාන්‍ය පිම්පල්ස් එහෙම අඩුයි එන්නේ නෑ. සාමාන්‍යයෙන් ප්ලසන්ට් ටයිප් එකක් තියෙන එකට තමයි අපි කියන්නේ නෝමල් ස්කින්. එතන මිශ්‍ර සම. එතන මිශ්‍ර සමට තමයි බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් නේද? ලොකු ගෙඩි, පැල්ලම්, කළු පැල්ලම් ඔය ඔක්කොම තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩාක් ගොඩලි වගේ තියෙන මේ අවර්ණයි. ලස්සන නැහැ. එතකොට ඒකට මොනවා කරත් අර දැන් අපි හිතමුකෝ අපි මේකප් එකක් කරා කියලා. සාමාන්‍යයෙන් මේකප් එකක් කරත් අපිට සෑහෙන එක වහන්න වෙනවා. දැන් අනිත් දැන් නෝමල් ස්කින් එකකට ඔයිලි ස්කින් එකට සිම්පල් මේකප් එකක් ඒ ඩ්‍රයි ස්කින් එක වුණත් අවුලක් නෑ. සාමාන්‍යයෙන් තෙත ගතිය නැති වුණාට ඩ්‍රයි ස්කින් එකට එහෙම ඒක ඔක්කොටම මේකප් කරන්න පුළුවන්. ඒ වුණාට අර මිශ්‍ර සමර ටිකක් ඒ කියන්නේ කරාට එච්චර ලස්සනක් හිටින්නේ නැහැ. එහෙමනම් ගොඩාක් අපි මේ අපි ගාන ෆවුන්ඩේෂන් ඔක්කොම ගොඩාක් ඇප්ලයි කරන්න වෙනවා. ගෙඩි ඔක්කොම පැල්ලම් ටික වහන්න. තේරුණාද? ඉතින් ඒක නිසා ඔය වැඩිපුර අපි මේ කියන්නේ ඔය හමවල් ටික ගැන තමයි. එතකොට අපිට පුළුවන් දැන් නෝමල් ස්කින් සාමාන්‍යයෙන් ඩ්‍රයි ස්කින් එකකට අපිට පාවිච්චි කරන්න පුළුවන් අපි තෙතමනය ලබා දෙන ක්‍රීම් වර්ග. ඒ කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් එහෙම ගන්නකොට කොයි වෙලේකවත් ඩ්‍රයි ස්කින් එකට තියෙන එකක්ම තමයි ෆේස් වොෂ් එක. සාමාන්‍යයෙන් අපි සබන් එකක් පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් ෆේස් වොෂ් එකක් පාවිච්චි කරනවා නම් ක්ලෙන්ස් එකක් පාවිච්චි කරනවා නම් හැම වෙලේම හිතා ගන්න ඕනේ එකම බ්‍රෑන්ඩ් එකකින්. ඒ කියන්නේ එකම වෙළඳ නාමයක් ඇත්ත. ඒ කියන්නේ අපි දැන් හිතමුකෝ දැන් අපි දන්නවනේ එක එක වර්ග තියෙනවා නේද? Forever නේද? Nature Secrets එහෙම නැත්නම් මොනවද Centiles ඔය වගේ එක එක තියෙනවනේ. දැන් තියෙන Dr. Russell's නේද? Pond's ඔය වගේ බ්‍රෑන්ඩ් එකක් අපි ගන්නවා නම් සාමාන්‍යයෙන් අපේ ක්‍රීම් එක අපි දැන් මූණට එදිනෙදා පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ෆේස් වොෂ් එකත් ඒකෙන්ම ගන්න ඕනේ. එතකොට අපි ගාන ක්‍රීම් එක උනත් ඒකෙන්ම ගන්න ඕනේ. නයිට් ක්‍රීම් එක යූස් කරනවා හුඟක් වෙලාවට ඒ බ්‍රෑන්ඩ් එකෙන්ම ගත්තහම තමයි ගොඩක් හොඳ.. එතකොට මේ ගැටලු ඇති වෙන්නේ නැහැ. දැන් සමහර අයට දැන් හිතන්නකෝ ඔයගොල්ලෝ ටිකක් දවසකින් එකම ක්‍රීම් එක පාවිච්චි කරගෙන ගිහින් ඊට පස්සේ තව ටිකක් කල් ගියාම වෙන එකක් ගන්න. එතකොට මොනවද වෙන්නේ? සමහර අය කියනවා කසන්න ගත්තා, කළු දානවා, ගෙඩි දානවා නේද? චුටි චුටි මිටි දානවා. ඒ වගේ එහෙම වෙන්න එපා. එකින් එක එකින් එක මාරු කරන්න එපා. ඔයාට ඒක හරි ගියා නම් ඔක එයා දිගටම පාවිච්චි කරන්න ඉගෙන ගන්න. තේරුණාද? ඉතින් එතකොට ඔය ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඒතර අනිවාර්යයෙන්ම තෙල් සහිත සමක් නම් තෙල් සහිත සමට අදාළ ඒ වර්ගය ගන්න ඕනේ. සාමාන්‍ය සම දැන් නම් තියෙනවා නේද normal to dry skin, normal to oily skin එහෙම කියලා තියෙනවා. ඉතින් ඒ වගේ බලලා තමයි අපි පාවිච්චි කරන්න ගන්න ඕනේ. දැන් ළමයි සාමාන්‍යයෙන් අපි කාන්තාවනේ නේද? ඒක නිසා සාමාන්‍යයෙන් අපිට තියෙන අනවශ්‍ය මුහුණේ තිබෙන අනවශ්‍ය රෝම අපිට ඉවත් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් එතකොට ඇත්තටම මුහුණ එළියයි. ඒ කියන්නේ දැන් අපිට මුහුණේ අපි ඒකට කියනවා ෆුල් ෆේස් ත්‍රෙඩින්. සම්පූර්ණ මුහුණ නූලෙන් තමයි අපි නූලෙන් ගන්න නිසා තමයි ත්‍රෙඩින් කියන්නේ. හරි? එතකොට ඇත්තටම ඒ කළු දැන් කෙස් ඉවත් වුණාම මුහුණ එළියයි. එතකොට ඒ වගේම අපේ තියෙන ඇහි බැම, අයිබ්‍රෝ. අයිබ්‍රෝ එතකොට සාමාන්‍යයෙන් අපි හැදුවහම අපිට නීට් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් කියන්නකෝ ඕන තැනකට ගිහාම ටිකක් ලස්සනට ඉන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට පුළුවන් මූණේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න පුළුවන්. ඒ තුළ අයිබ්‍රෝස් හදන්න පුළුවන්. අයිබ්‍රෝස් හදන ක්‍රම තියෙනවා. ඒ වුණාට ගොඩක් මේ කියන්නේ ලොං ලාස්ටිං ඒ කියන්නේ දිග දීර්ඝ කාලීන මං කියන්නේ මාස දෙකකට විතර සැරයක් අපිට හදා ගන්න පුළුවන් නූලෙන් හැදුවාම. මොකද නූලෙන් හදපුවාම අපේ තියෙන හම ඇතුළට තියෙන රෝම බල්බ් එකේ ඉඳගෙන මේ කෙස් ගැලවෙනවා. එතකොට අපිට පුළුවන් මේ වගේ නයිෆ් එකක් යූස් කරනවා නම් මේ වගේ චූටි නයිෆ් එකක්. මේකෙන් වෙන්නේ මතු පිටින් කැපීමක් පමණයි. සාමාන්‍ය දැන් මේක තමයි යූස් වෙන්නේ. මේ හැබැයි මේකෙන් රිදෙන්නේ නෑ. ත්‍රෙඩින් කරනකොට හැම ඇතුළින් නම් ගැලවෙන නිසා ඇත්තටම පොඩ්ඩක් දැනෙනවා. දැනෙන්න ඕනේ නේද? සංවේදී ස්කින් එක. ඉතින් ඒක නිසා මේකෙන් ඉක්මනින් වැවෙනවා කියන්නේ මෙහෙමයි. අපි මේක ඇතුළින් නම් ගලවගෙන එනකොට ඒකත් එක්ක වැවිලා තමයි එළියට එන්න ඕනේ රෝම ගහ කූපේ. ඒතර මේකෙන් වෙන්නේ උඩ මතු පිටින් කැපීමක් පමණයි. ඒකයි අපිට රිදෙන්නේ. එතකොට ඒක නිසා තමයි ඉතින් ඊට පස්සේ දැන් මේ මතු පිටින් කැපිලා ඒ ප්‍රමාණයත් එක්ක වැවෙනකොට ත්‍රෙඩින් එකට වඩා ඉක්මනින් මේක වැවෙනවා. ත්‍රෙඩින් එකෙන් වැවෙන්නේ නැහැ කියන හේතුව ඒකයි. නැත්තම් දෙකෙන්ම වෙන්නේ එකම දේ තමයි. වෙනස තියෙන්නේ අර මේ ත්‍රෙඩින් කරනකොට ඇතුළින් ඉඳන්ම ගැලවිලා යන එකයි මේක මතු පිටින් කැපීමක් පමණයි. ඒක තමයි මේකෙන් කපනකොට රිදෙන්නේ නැහැ කියන්නේ. හරි. අපි දැන් බලමු ත්‍රෙඩින් එකක් කරලා කොහොමද කරන්නේ. Artlist.io. සාමාන්‍යයෙන් අපි ත්‍රෙඩින් එකක් කරනකොට ටිකක් නූලට කැපෙන්න බලන නිසා මෙයාට කියන්න ඕනේ හොඳට ටිකක් ඇදලා අල්ලගන්න කියලා. එතකොට ඒක ලේසි. හරි? Music licensing reimagined. අයිබ්‍රෝස් අපි හදන ක්‍රම තියෙනවා. එකක් සාමාන්‍ය V shape වගේ කියනවා. එතකොට දැන් රේන්බෝ ෂේප් වගේ තියෙනවා. සමහර හමවල්, ඒ කියන්නේ මූණේ හැඩය අනුව අපි හදන ක්‍රම වෙනස් වෙනවා. හුඟක් වෙලාවට තියෙන සාමාන්‍යයෙන් දේදුන්නක් ආකාරයට හැඩ කරනවා නම් තමයි ඉතින් ලස්සන. හැබැයි ඉතින් එක එක්කෙනාට එක එක විදිහට හදන්න පුළුවන්. Music licensing reimagined. අපි දැන් බලමු මෙයාට අපි කොහොමද හැදලා තියෙන්නේ කියලා අපි ගෙනල්ලා බලමු මෙයාගේ හැඩේ හොඳයිද කියලා නේ. හරි. Artlist.io.